සේවකයන්ගේ විශේෂයෙන් මානසික මට්ටම, ඒ කියන්නේ අපි යන්ත්‍ර සූත්‍රات එක්ක තමයි වැඩ කටයුතු කරන්නේ. විවිධාකාර මානසික මට්ටම් එක්ක අපි ගේට්ටුවෙන් ඇතුළට ආවට පස්සේ අපේ මානසිකත්වය මේ ආකාරයේ ඒකාකාරීව පවත්වාගෙන යන්න ඕනි කියන ලොකු සහයෝගයක් උපදේශනයක් අපිට ලබා දුන්නා. අද දවසෙත් අපි CMJ wellness එකක් කරා. ඒකෙදි අපේ වැඩ කරන ළමයින් සේවකයන් හැම දෙනෙක්ටම මේ ලොකු අත්දැකීමක් ගන්න පුළුවන් වුණා. වෙල්නස් කැම්ප් එක ගැන ඇත්තටම මේ තමන්ගේ ශාරීරික මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒ ටික බලාගෙන ගොඩාක් වැදගත් දෙයක් වුණා අද දවසේ TMJ wellness වැඩසටහන තුලින්. මේ වගේ දෙයක් ක්‍රියාත්මක කරන්න අදහස දුන්න ඒ සියලු දෙනාම ඒ වෙනුවෙන් අප කැප වෙන සියලු දෙනාට අනුරාධපුර P+ ආයතනයේ ස්තුතිවන්ත වෙනවා.